ක්‍රිකට් ලෝකයේ තුල මාස්ටර් බ්ලාස්ටර් කියලා හඳුන්වන සනත් ජයසූරිය. මේ තියෙන්නේ ඔහු විසින් නිර්මාණය කළ තවමත් නොබිදුණු වාර්තා කිහිපයක්. ජයග්‍රාහි 1996 ලෝක කුසලාන තරඟාවලියේ වීරයා. එක් දින තරඟ 400ක් ක්‍රීඩා කළ පළමු ක්‍රීඩකයා. ශ්‍රී ලංකාව වෙනුවෙන් වේගවත්ම එක් දින ශතකලාභියා. එක් දින ඉනිමකදී ශ්‍රී ලාංකිකයෙකු ලබාගත් ඉහළම ලකුණු සංඛ්‍යාව ලබාගත් පිතිකරුවා. එක් දින පිටියේ ලකුණු 13,000 හා කඩලු 300ක් ලබාගත් ලොව එකම ක්‍රීඩකයා. පිටපිට එක් දින ඉනිම් දෙකකදී ලකුණු 150ක් ලැබූ ලොව එකම ක්‍රීඩකයා. ඉතිං ලෙජෙන්ඩ් ජයසූරිය, ඔබට සුබ උපන්දිනයක්.